रंजन के निधास पिटुपस ऐति ओब नोयसु कथाव हिटपु जनाधिपतिगेन सनत निशांतट दैडी अववाद थाईलैंड इन्न गोटाबेट रणिल दीपु एमतुम कनिन कुनिन एसुनु खाता कनिन कुनिन एसुनु खाता रंजन रामनायक हिटपु राज्य अमात्यवर्याट अद दिने निधास लैबीमट नियमिताई ओहु निधासिल्ला यव लिपियट जनाधिपति रणिल विक्रमसिंघ महता अद दिने दी अत्सान तैबीमट नियमितव तिबेनवा ए अनुव ओहु अद दवल 12 देकत अतर निधास लबा बंधनागारयेन पिटतट पैमिनीमट नियमित बव तमयि देशपालन आरंचि मार्ग संधान करन्ने जनाधिपति रणिल विक्रमसिंघ महता सह हिटपु राज्य अमात्यवरुन अतर हमुव पसुगियदा पैवत्तुना मे हमुवेदी जनाधिपति रणिल विक्रमसिंघ महता कियला तियेनवा अपिट IMF एकत् कलमनाकरणय करन्न वेनवा ओन् कैमति नैहै अमात्य दूर वैडी पिरिसक् लबा देनवट ए निसा ए गनत् सलकला बलला तमयि राज्य अमात्य दूर पत् करन्न वेन्ने कियला जनाधिपति रणिल विक्रमसिंघ महता कियला तियेनवा දැන්ින්න කැබිනට් අමාත්‍යවරු කැමති නැහැනේ රාජ්‍ය අමාත්‍යවරුන්ට කැබිනට් අමාත්‍යවරුන්ගේම බලතල දෙනවට මේ නිසා නියෝජ්‍ය අමාත්‍යවරු පත් කරන්න තමයි මම බලාපොරොත්තු වෙන්නේ එහෙම කියන්නේ ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා ජනාධිපතිවරයාගේ මේ කතාවට හිටපු රාජ්‍ය අමාත්‍යවරුන්ගේ නම් මෙච්චර කැමැත්තක් තිබිලා නැහැ ලොහාන් රත්වත්ත සනත් නිශාන්ත වගේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් මේ වෙලාවේදී ඔවුන්ගේ අප්‍රසාදයේ පළ කළ තිනෝ මේ සම්බන්ධයෙන් මේ වෙලාවේ සනත් නිශාන්ත හිටපු රාජ්‍ය අමාත්‍යවරයා ජනාධිපතිවරයාට මෙන්න මෙහෙම කතාවක් කියලා තිනවා හිටපු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට උනේ යකා දොඩම්ගොඩ බදා ගන්න ගියා වගේ වැඩක් හැමදේම බදා ගන්න ගිහින් අන්තිමට එකක්වත් නැති වුණා ඔබතුමා නම් මේ වගේ වැඩ කරගන්න ලෑස්ති වෙන්න එපා කියලා සනත් නිශාන්ත හිටපු රාජ්‍ය අමාත්‍යවරයා ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාට කියලා තියෙනවා. ඒ වෙලාවේදී ජනාධිපතිවරයා කියලා තියෙන්නේ අපි 2024 ඡන්දෙකට යනවා නම් අපිට අනිවාර්යයෙන්ම එහා පැත්තේ ඉන්න අයත් මෙහාට ගන්න වෙනවා කියලා. කොහොම හරි ඉතින් හිටපු රාජ්‍ය අමාත්‍යවරුන් සාකච්ඡාව ඉවර වෙලා එළියට ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ විදිහ කතාවක් කතා වෙවි. කොහොම හරි ඉතින් ඔක්කොටම කලින් ඉන්න පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් ටික රැකගන්න රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයාට සිදු වෙනවා කියලා තමයි මේ සාකච්ඡාව ඉවර වෙලා හිටපු රාජ්‍ය අමාත්‍යවරුන් කතා වෙවි එළියට ඇවිල්ලා තියෙන්නේ. පසුගිය දවසක විජේදාස රාජපක්ෂ සහ සුසිල් ප්‍රේමජයන්ත යන අමාත්‍යවරු ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාට කෝල් එකක් දීලා තියෙනවා. මේ විදිහට කෝල් අරන් ජනාධිපතිවරයාට වුන් කියලා තියෙනවා කැබිනට් අමාත්‍යවරුන්ගේ බලතල රාජ්‍ය අමාත්‍යවරුන්ටත් ලබා දීම සම්බන්ධයෙන් තමන් සතුට ප්‍රකාශ කරන බව. කොහොම වුණත් ගෝඨාභය රාජපක්ෂ හිටපු ජනාධිපතිවරයා නම් අදාළ අමාත්‍යංශ ගැසට් කළා තමයි රාජ්‍ය අමාත්‍යවරුන් පත් කළේ. ඒ කියන්නේ ඔවුන් වැඩ කරලා තමයි වැටුප් ලබා ගත්තේ. සමග ජන බලවේගයේ නියෝජනය කරන සුළු පක්ෂ ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසය, මනෝ ගණේෂන්ගේ පක්ෂය, රිෂාඩ් බදුදීන්ගේ පක්ෂය මේ පක්ෂ දැන් සූදානම් වෙන්නේ සර්වපාක්ෂික ආණ්ඩුවට සහය දෙන්න. හැබැයි ඔවුන්ට තියෙන ගැටලුව තමයි මේ සර්වපාක්ෂික ආණ්ඩුවේ කැබිනට් අමාත්‍ය ධුර ලැබෙන්නේ කාටද කියන එක. ලබන සැප්තැම්බර් 6 වෙනිදාට එක්සත් ජාතික පක්ෂයට 76 වසරක් සපිරෙනවා. ඒ වෙනුවෙන් සැමරුම් උත්සවයක් සුගතදාස ගෘහස්ථ ක්‍රීඩාංගණයේද සූදානම් කරලා තියෙනවා. මේ උත්සවයට 5000කට අධික පිරිසක් සහභාගී වෙනවා කියලා තමයි අපිට කනින් කොනින් ආරංචි වුණේ. මේ වන විට මැතිවරණ කොමිසමේ ලියාපදිංචි වෙලා තියෙන පක්ෂත් එක්ක සාකච්ඡාවක් එක්සත් ජාතික පක්ෂයේ පසුගිය දා පවත්වලා තියෙනවා. මේ සාකච්ඡාවේදී එක්සත් ජාතික පක්ෂයේ සභාපති මජේ අබේවර්ධන සහ පාලිත රංගේ බණ්ඩාර කියන මන්ත්‍රීවරුන් ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ ඉදිරි වැඩපිළිවෙල පිළිබඳව මේ අනිත් පක්ෂ නියෝජිතයින් සමග සාකච්ඡා කරලා තියෙනවා. හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා පසුගිය දවසක හිටපු රාජ්‍ය අමාත්‍ය සනත් නිශාන්තට කෝල් එකක් අරන් තියෙනවා. මේ කෝල් එක අරගෙන හිටපු ජනාධිපතිවරයා කියලා තියෙනවා පාර්ලිමේන්තුවේ කියන්න ඕනි කතා එළිය කියන්න යන්න එපා කියලා. ඔන්න මේ අතරේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයාත් ගෝඨාභය රාජපක්ෂ හිටපු ජනාධිපතිවරයාට කෝල් එකක් අරන් තියෙනවා. මේ වෙලාවේ ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා හිටපු ජනාධිපතිවරයාට කියලා තියෙනවා පූර්ණ ආරක්ෂාව සලසන තැනක් සූදානම් කරනකන් ලංකාවට එන්න එපා. තව මාසයක් විතර තායිලන්තේ ඉඳලා ලංකාවට එන්න කියලා. කනින්
කුණින් ඇසුණු කතා කණින් කුණින් ඇස